සුබ දවසක් හැමෝටම. ඔයගොල්ලෝ හැමෝම පිළිගන්නවා Future with MR මගේ channel එකට. අද මම කතා කරන්න බැලුවේ Criptocurrency වේවා, stock market වේවා, ඒ කියන්නේ ලෝකෙම ලංකාව විතරක් නෙමෙයි ඕනම කෙනෙක්ට use කරන්න පුළුවන් හොඳම trading මේ site එක. site එක කියන්නේ graph තියෙන මේ කියන site එක තමයි හොඳම කතා කරන Tradingview කියන එකට. ඕනම chart analysis එකක් කියන්නේ fundamental සමහර news තියෙනවා. chart analyzing වලට ඔක්කොම පාවිච්චි කරන දන්නේ නැති කෙනෙකුත් නැහැ. මේක අලුතෙන් යන කට්ටියට මම කියන්නේ Tradingview කියන site එක තමයි ඕන වෙන්නේ. එතකොට ඒක යන විදිය මම මුලින්ද පෙන්නුවොත් ඔයගොල්ලන්ට පුළුවන් ගන්නේ දැන් උතන වෙබ් එකේ යන්න පුළුවන්. නැත්නම් ඔයාලට පුළුවන් දැන් ෆෝන් එකේ වෙනම app එකකුත් තියෙනවා. Tradingview කියලා Play Store වලට යන්න. Play Store වලට ගියාට පස්සේ උතන search කරන්න Tradingview කියලා. Tradingview කියව ගාම එන්නේ කෙරෙම මේ පෙන්නන්නේ all markets කියලා. තනිකර එක පට්ටි ජනප්‍රිය එකක්. එන්න ලංකාව විතරක් නෙමෙයි ඕනම කෙනෙක් කියන හරියටම يعني හොඳම graph ටික. chart analyzing වල තියෙන හොඳම දේවල් ටික තියෙන එතන. Tradingview අපි යන්න. මෙතනින් මම install කරලා නැහැ. මම වැඩිපුර use කරන්නේ PC එකේ නිසා. ඔයාලට ඕන නම් මේක app එක පාවිච්චි කරන්න පුළුවන්. වැඩිපුර හොඳයි. ඉතින් PC එක වගේ නම් නිකම්ම Tradingview කියලා search කරලා පස්සේ යනවා site එකට. මේ desktop එක. නැත්නම් ඉතින් ඔයගොල්ලෝ phone එකේ නම් පුළුවන්. මම කියන්නේ phone එක use කරන වැඩිපුර app එක දාගන්න ඕකද නැත්නම් ඔයාලට පුළුවන් දැන් ඔයගොල්ලෝ install කරා මම install කරන්නේ නැහැ. install කරලා දානවනේ යන විදිය. දැන් මම කියන්නේ මේ site එකෙන් යනකොට Chrome එකට යන්න. Chrome එකට ගියාට පස්සේ මෙතන search කරන්න Chrome එකේ Google Chrome එකේ Tradingview කියලා. Tradingview කියලා search කරාට පස්සේ මෙතන Tradingview කියන http://www.tradingview.com ඊට පස්සේ දැන් මෙතන මම sign වෙලා තියෙන්නේ. ඔයාලා sign වෙන්න පුළුවන් ඕන නම්. sign වෙනවා නම් වැඩි හොඳ නිකන් සාමාන්‍ය විදියට Google account එකෙන් මේ sign වෙන්න පුළුවන්. register වෙන්න පුළුවන් ඒක ප්‍රශ්නයක් නෑ. ඊට පස්සේ ඔයාලට ගාලා තියෙන මෙතන දැන් මෙතන දැක්කනේ. look first then leave. එන ඔක්කොම මාකට්ස් කියන මෙතන තියෙනවා. ඕන මාකට් එක. BTC USD Tesla කියන අදන ස්ටොක් නේ. ඒතන මේ දෙකෙන් උදාහරණයක් පෙන්නලා තියෙන්නේ මෙතන Bitcoin කියන්නේ cryptocurrency සහ Tesla කියන මේ ස්ටොක් මාකට් ඕන එකක් මෙතන ඇනලයිසින් කරන්න පුළුවන්. අපි නිකන් BTC USD තෝරමු. කොහොමද එතන ඇතුළට ගියට පස්සේ අපිට ඕනම coin එකක් තෝරන්න පුළුවන්. කොහොම chart එකක් ගන්න පුළුවන්. දැන් මේ වගේ load වෙනවා. මෙතන මේ තියෙන ඔක්කොම tools මේ තියෙන මේ පැත්තේ තියෙන මේ chart analyzing වලට අදාළ tools මම ඉස්සරහට chart analyzing හොඳට කියලා දෙන්නම්. ඔයගොල්ලෝ comment එකක් දාන්න. මේ chart මේකට වඩා පැහැදිලි මේ ඔයගොල්ලෝ මේ PC එක වගේ කරන්න Tradingview ලස්සනට පේන charts ඔක්කොම පේනන්නේ. එහෙම දැන් මේ ඇඟිලි වලින් ඔක්කොම මේ වෙනස් කරන්න පුළුවන් මේ. wonderful slow මේ ඔක්කොම වෙනස් කරන්න පුළුවන්. මේ වයින් කරන්න මේ indicator අයින්ස් අයින් කරන්න මේ ඔක්කොම එහෙම ඊට පස්සේ ඔයගොල්ලෝ dark mode තියෙන නෑ මම ඉස්සෙල්ලාම කියලා දෙනවා මේ දැන් මෙතන තියෙන B වෙන උඩම තියෙන BTC USD මෙතන අපිට වෙනස් කරන්න පුළුවන් ක්ලික් කරන්න. ඔයාලට ඕන මේක දැන් මෙතන all තියෙනවා stock විතරක් පෙන්වන දානක් තියෙනවා futures forex crypto indies ඔක්කොම බලන්න අපි සාමාන්‍යයෙන් ඉතින් all දීලා මෙතන search කරන්න මෙහෙම අපිට ඕන BTC අපි bitcoin analyze කරන BTC USDT ගණන් pair එක වන්න BTC USDT කියන මෙතන crypto Binance crypto ඒකේ දැන් bitcoin tethers කියන මේකට ඊට පස්සේ bitcoin chart එක එනවා ඔයාලට නම් film TRX කියලා හොරට යන ආපහු BTC USDT කියන එක ක්ලික් කරන්න එතන ආපහු search කරන්න දැන් Tron නම් TRX නේ TRX USDT මේ add sign කරන්න මේ add sign කරන්න TRX code TRX USDT තේරුව ගමු උඩට මේ උඩ මේනේ ක්ලික් කරන්න ඊට පස්සේ chart එක වැටෙනවා chart එක වැටෙනවා මම bitcoin එක පෙන්නන්නම් ලෙසින් ඊට පස්සේ ඔයගොල්ලෝ තියෙන්නේ දැන් උතන අපි තමයි ඇනලයිස් කරනකොට සාමාන්‍යයෙන් දැන් මෙතන ඔයාලට පුළුවන් මෙයාට වොලියුම් වැටෙනවා RSI වැටෙනවා ඒව ප්‍රශ්නයක් නෑ දැන් ඔයාලට ඇනලයිස් කරනකොට සාමාන්‍යයෙන් දැන් මේ සපෝට් ලයින් එහෙම රෙසිස්ටන්ස් ලයින් වල මේ තියෙන්නේ මේක තමයි සපෝට් ලයින් රෙසිස්ටන්ස් ලයින් නේද මේ වෙන තමයි අදින්නේ මේ සපෝට් ලයින් මේවා මේ කම්පියුටර් එකකින් කරනවා දැන් ලේසි හොඳයි රෙසිස්ටන්ස් ලයින් මේ වදිනේ මේ සපෝට් රෙසිස්ටන්ස් ඔය කියලා දෙන ඉස්සරහට කොහොමද සපෝට් ලයින් රෙසිස්ටන්ස් දින කියලා මම මේ Tradingview ගැන පොඩ්ඩක් කියන්න යන්නේ ඊට පස්සේ ඕව නිකම් මේ තියෙන හොරිසොන්ටල් තිරස් රේඛා මේ ඕන එකක් අදින්න පුළුවන් මේ නිකන් දල වශයෙන් පේන ඊට පස්සේ මේවා වෙනස්කම් කරන්න පුළුවන් මේ ගණන් කරන්න පුළුවන් ඊට පස්සේ කඩේර මේ ලයි මේ හැම එකක්ම කරන්න පුළුවන් මේ නිකන් දල වශයෙන් පේනන්නේ මේ අපිට පුළුවන් මේ නිකන් කර රේන්ජ් එකක් පෙන්න ගන්න රේන්ජ් එකක් පෙන්න ගන්න පුළුවන් ඒකේ ඊට පස්සේ මෙතන ඔන්න මේ ඕන දෙයක් කරන්න පුළුවන් ඊට පස්සේ ඔය Fibonacci මේ Fibonacci මේ නෑ මේ තින්නේ මේ stop loss මේව තෝරන දී ඒවා
ෆිබුනාචි මෙතන තියෙන මේ ඊට පස්සේ තියෙනවා කෝච්චර 100 ගණක් මෙතන විකාරයක් වෙනවා. ඔයගොල්ලෝ මේ විතර ෆිබුනාචි රික්වෙස්ට්මන්ට් තියෙනවා රික්වෙස්ට්මන්ට් ෆිබුනාචි රික්වෙස්ට්මන්ට් අනිත් බලන්න මේ ගැන දැනගන්න ඕන. ඉස්සරහට කියලා දෙනවා මම කියන්නේ කී දැන් මේ තියෙන දේවල් ගැන. ඊපස්සේ ඔයගොල්ලෝ මේ ටයිම් ෆ්‍රේම් එක හොයන්න පුළුවන්. දැන් විනාඩි 5 ඉඳන් මේ උඩ තියෙන මේ මෙන්න මෙතන දැන් විනාඩි 15ට දාමු. ඔකට අගල අප්ඩේට් කරන විනාඩි 15 ටයිම් ෆ්‍රේම් එක කියනවා. වාඩි විනාඩි පැයට ඕන නම් පැය. සාමාන්‍ය ට්‍රේඩ් කරනකොට සාමාන්‍ය පැය 4 වගේ තමයි දාගෙන පැය 4 කියන්නේ ඔන්න ඕකට. දැන් බිට්කොයින් එක 30000ට මේ මාර අප් එකක් මේ දැන් වෙලාවේ තියෙන මේ. one day ඕන නම් ඔහොම one day දාගන්න. ඔය ඕන එකක් පුළුවන්. මේ ඔතන ඕනෑමක් පුළුවන්. ඊට පස්සේ මේ දැන් ඉතින් ඉස්සරහට කියලා දෙන්න පුළුවන් ඒවා මේ ට්‍රේඩින් view වල තියෙන දැන් මම පෙන්නනවා මේ තියෙන ඔක්කොම. දැන් මෙතන ක්‍රොස් ස්ලයිඩ් මේ හැම එකම කරන්න පුළුවන්. දැන් මෙතන මේ වෙනනික දැන් ඔකට මම ලේඅවුට්ස් වෙන කියනවා. දැන් මෙතන ඔටෝ සේව් නේ. ඒ කියන්නේ ඔයාගේ දැන් chart පිටු කරන්ට් එක ගියා කියලා. PC එකෙන් කරනවා නම් එතකොට කරන්ට් එක ගියහම ඔටෝ සේව් දාලා දුනම අන්තිමට يعني අන්තිමටම කරපුව අපි වෙනස්කම් chart එක වෙනස්කම් ටික පෙන්වනවා. ඔටෝ සේව් දාන්න පස්සේ අන්තිම විනාඩිය හෝ ඔයගොල්ලෝ විනාඩි 10 හෝ ඒ කියන්නේ අන්තිමටම කරපු දේ කරන්ට් එක යන කලින් විනාඩි 10කට කලින් කරපු දේවල් ටික ඔක්කොම පෙන්වනවා. ඔයාලට ආපහු මුල ඉඳලා ඉන්න ඕනේ. ඔයාලට ඊට පස්සේ ඔයාගේ account එක රෙජිස්ටර් වුණාම සයින් වුණාට පස්සේ අපිට PC එකෙන් වැඩ කරනවා කියලා. PC එකෙන් වැඩ කරලා කරන්ට් එක ගියා. ඊට පස්සේ ඔයාලට නම් ආපහු ෆෝන් එකෙන් ඔයාගේ සයින් ඔයාගේ Google account එකෙන් සයින් අප් වුණානේ සයින් රෙජිස්ටර් වුණානේ. ඒකෙන් ආපහු සයින් වෙලා ඒ අර ඒ chart එකම ගන්න පුළුවන්. ඒකේ ඔටෝ සේව් දෙන එක ලොකු පහසුකම. ඊට පස්සේ sharing ඔයාලට share කරන්න පස්සේ rename කරලා මේ chart වලට ඊට පස්සේ මේ කොපි කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන්නේ වැඩිපුරම දෙලා තියෙන්නේ මේ ඩාර්ක් තීම්. වෙනස් කරන්න පුළුවන් ඩාර්ක් තීම් එක. මේවට නමක් දෙන්න පුළුවන්. ඔයගොල්ලෝ තියෙන දැන් මෙතන අපි බලමු අපි බලමු tron TRX ඔක කියලා දෙන්න පොඩ්ඩක්. chart analysis TRX USDT pair එක ඔක වැටෙනවා. ඊට පස්සේ උතන අප්ඩේට් වෙනවා. මේක පොඩ්ඩක් මේ පැත්තට මේ කරනවා මොකද ඊට වඩා ලේසි. ඊට වඩා හොඳයි මේ පැත්ත. දැන් මේ තියෙන tron chart එක මේකේ මේ පැය දවසේ තියෙන්නේ. අපි දැන් 4 hour දාගමු. 4 hour දාලා පස්සේ නිකන් වටවන්න මෙහෙම. දැන් ඔයාලා බලන්න ඕන නම් හිතන්න මේ ටික. දැන් මෙතන මේ දැන් හිතන්න මේ රේන්ජ් එකේදී කොච්චර මාකට් එක අප් වුණාද? අපි හොයාගන්නවා දැන් මෙතනින් යටින් තියෙනවා මේක. මෙතන ඉඳලා මාකට් එක කොච්චර අප්ලාද බලමු. අන්න. ඔතෙන් ඊට පස්සේ අන්න මෙතන පෙන්නනවා. අන්න. මොකද පෙන්නන්නේ? අපි මේ හරියට. අන්න 121ක් මාකට් එක අප් වෙලා තියෙනවා. ට්‍රෝන් වල. හිතලා බලන්න. ඊට පස්සේ අපි හිතමු මේ 121 අප් වුණේ කොච්චර රේන්ජ් එකක්ද? කොච්චර කාල ප්‍රාන්තර තුලද? ඊට පස්සේ අපි ඒක පෙන්නන්න බලමු මෙතන ඉඳන් මෙතනට මේ පැත්තට දෙන්න. ටගරව කරන බාර්ස් එක මේක පෙන් රේන්ජ් එක. දැක්කද? බාස් 74ක් තියෙනවා. දවස් 12යි පැය 8ක් ඇතුළත තමයි මාකට් එක 120 ගණන් කරා අප් වෙලා තිබුණේ. ඒක තමයි. ඊට පස්සේ මෙතනින් පුළුවන් තව මේ ඔර ඇන්ගල් මේ මදින්න මේ රේන්ජ් එකක් පෙන්න ගන්න අපිට. ඒ වුණාද ඒවට ෆිබොනාචි ගැන ඔයගොල්ලෝ ඉස්සරහට කියලා දෙන්නම්. ෆිබොනාචි රික්වෙස්ට්මන්ට් ගැන ඒ මාර වටිනවා. ෆිබොනාචි රික්වෙස්ට්මන්ට් තමයි ඕන වෙන්නේ. මේ ඇඩ්ස් ප්ලේ වෙනවා ඒවා අයින් කරගන්න. මේ ෆ්‍රී එකක් නේ පාවිච්චි කරන්න මෙතන මේක තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ බලන්න මේ channel එක දින්න මේ channel. දැන් මේකම මේ එකම ගොඩේ වෙනවා මේවා. මේ channel එක දින්න මේ අන්න දැක්කද ඒ channel එක ඇතුලේ යන්නේ ඒක. ඒතර මේවෙන් තමයි ගොඩක් දුරට මේක කරන්නේ. තේරුම් ගන්න. මහා අමාරු දෙයක් නෙමෙයි. ඔයගොල්ලෝ දැනගන්න trading view මම සයිට් description එකේ ඕන link එක දාලා තියෙනවා මේ trading view කියන්නේ ඕනම trader කෙනෙක්ට නැතිම දෙයක් crypto වලට වේවා ඕනම දෙයකට වෙනවා. trading view තමයි ඕන වෙන්නේ. trading view site එක. හරි එහෙනම් ජය වේවා.